සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් මම අද අන්බොක්ස් කරන්න යන්නේ Huawei Honor Band 5 එක. අපි මේක දැන් අන්බොක්ස් කරමු එහෙනම්. ඉතින් මම මේක ගත්තේ දරාස් එකෙන්. Honor Band එක Honor Band 5 AMOLED display, colourful watch face. black version එක තමයි මම ගාව තියෙන්නේ. අපි බලමු මේකේ තියෙන මේ features ඔක්කොම watch එකේ තියෙනවද කියලා. දවස් 14ක් බැටරිය තියෙනවා. මම මේක ඉතින් දැන් අරගෙන සතියක් විතර වෙනවා පාවිච්චි කරලා බැලුවා පොඩ්ඩක්. මේක තමයි ඇතුලේ තියෙන්නේ. මම මේක බ්‍රෑන්ඩ් නිව් ගත්තේ ඩාරාස් එකෙන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලොත් මේ වගේ දෙයක් ඩාරාස් එකෙන් ගත්තාම ඒක හොඳයි නම් අනිවාර්යෙන් රිවිව් එකක් දාන්න. මොකද අනිත් මිනිස්සුන්ටත් ගන්න ඕගොල්ලන්ගේ රිවිව් එක ගොඩක් වැදගත් වෙනවා. ඒ ගන්න ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක ගැන. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මේක ඉස්සෙල්ලාම තියෙනවා අපේ වොච් එක. ඊපස්සේ බලමු. ආයි තියෙනවා charge කරන කේබල්. මේක තමයි ෆෝන් එකට සෙට් කරන්න දින එක. charge කරද්දී මේක ෆෝන් එකේ යටින් සෙට් කරලා මේතනින් එක්ක ෆෝන් එකේ charger එක ඕනනම් ගහන්න පුළුවන්. නැත්නම් මේකත් එක්ක හම්බෙන මේ කේබල් එක කනෙක්ට් කරලා ගහන්නත් පුළුවන්. අපි එහෙනම් වොච් එක බලමු. මේ තියෙන වොච් එක මේක මුලින්ම ගත්තා නම් ඔන් කරන්න ඕනේ මෙන්න මේ charger එක සෙට් කරලා. මේක මේ පැත්තට තමයි සෙට් වෙන්න ඕනේ. ඒ වගේ සෙට් වුණාම මේ කේබල් එක හරි ෆෝන් එකේ තියෙන USB type A කොහෙදනේ ඒ මිනි පෝට් එක ගහලා charge කරලා charge මේ කේබල් එක ගහපුවම මේක ඔන් වෙනවා. එතකොට charge වෙනවා කියලා මේක පෙන්නනවා 100 ගානක්. මම එහෙනම් charge කරලා charger එකට ගහලා මේක ඔන් කරලා ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. Huawei Honor Band 5 watch එක charge කරගත්තා. මෙහෙම තමයි ඒකේ look එක තියෙන්නේ. අපි එනම් බලමු watch එකේ තියෙන features මොනවද කියලා. ඔයගලන්ට Bluetooth එකත් එක්ක ෆෝන් එකෙන් කනෙක්ට් කරන්න පුළුවන් මේක. මේ පෙන්නන්නේ Bluetooth signal එක. signal connect වෙලා නැහැ කියලා පෙන්නන්නේ. අපි මේක දාගෙන ඇවිදිද්දි steps ගන්න මෙතනින් පෙන්නනවා. මෙතන තියෙන බටන් එක කියන්නේ ටච් කරන්න තියෙන්නේ. මේකෙන් ඩිස්ප්ලේ එකෙන් උඩට පල්ලට කරන්න පුළුවන්. මේ පැත්තට බෑක්. මේ තියෙන heart rate එක. මේක ඉතින් මේ වගේ කොළපල් ලයිට් එකක් පත්තු වෙලා sensors වලින් ගානට කැල්කියුලේට් වෙලා එනවා. අනිත් watch වගේ නෙමෙයි මේකේ ගානටම කැල්කියුලේට් වෙනවා දශමෙටම. මේ තියෙන blood oxygen meter එක. ඒකෙන් ලේවල තියෙන ඔක්සිජන් මයින් එක තමයි කරන්නේ. ඉතින් මේක පොඩ්ඩක් වෙලා යනවා ඔක්සිජන් මයින් එක. මොකද මේක ඔක්සිජන් මීටර් එක හරියටම වැඩ කරන නම් ඕගොල්ලන්ගේ වොච් එක නහරයකට ගානට සෙට් වෙලා තියෙන්න ඕනේ අතේ. heart rate sensor එක වගේ නෙවෙයි මේක ගානටම සෙට් වෙලා දශමයටම සෙට් වෙලා තියෙන්න ඕනේ. නැත්තම් 3 පාරක් 4 පාරක් විතර මේක කැරකිලා තමයි පස් වෙන්නේ. ස්ලීප් ට්‍රැකර් එක. මේකෙන් ගානටම දශමයටම අපි නිදාගත් වෙලාව පෙන්නනවා. මේ තියෙන workout. ඉතින් මේකේ outdoor run, indoor run, outdoor work, indoor work, outdoor cycle, indoor cycle, cross trainer,
rover, indoor swimming මේ වගේ ෆීචර්ස් ගොඩක් තියෙනවා මේකේ. මේ තියෙන settings වලින් timer, stopwatch, faces ගැන මම වෙනම කතා කරන්නම්. ඒක app එකෙන් අපිට හදා ගන්න පුළුවන්. brightness, find phone එකෙන් අපිට bluetooth connect කරලා තියෙන වෙලාවක අපේ bluetooth range එක ඇතුලේ phone එක තියෙනවා නම් phone එක හොයාගන්න පුළුවන්. phone එක නැති වෙලා නම් ආය phone එකට bluetooth connect කරලා තියෙද්දි message ආවොත් පෙන්නනවා මේකෙන්. reply කරන්න බෑ. බලන්න විතරයි පුළුවන්. නිකන් ඉංග්‍රීසි එකෙන් එනවා කියවන්න පුළුවන්. bluetooth connect කරලා තියෙද්දි music එකක් play වෙනවා නම් මේකෙන් මේ තියෙන features වලින් අඩු වැඩි කරන්න, සින්දු එහාට මෙහාට කරන්න පුළුවන්. යවන්න කරන්න. ඉතින් ඒවා තමයි මේ watch එකේ අපිට බලා ගන්න පුළුවන්. අපි එහෙනම් watch එක app එකට connect කරලා ඒක වැඩ කරන විදිය බලමු. ඉතින් ඔයගොල්ලෝ Huawei app එක download කරගත්තාට පස්සේ මේ වගේ open කරගන්න ඕනේ. ඊට පස්සේ devices වලට ගිහිල්ලා add device වලට ගිහිල්ලා smart band වලට ගිහිල්ලා ගන්න smart band Huawei band Honor band 5 එකක්. ඉතින් මේක අප්ඩේට් කරේ දැම්මන් ඒකයි මේ අප්ඩේට් වෙන්නේ ඔක්කොම. ඉතින් Honor band 5 එක තමයි මං ගාව තියෙන්නේ. මං මේ විදිහට පෙයා කරගන්නවා. පෙයා කරගත්තට පස්සේ මේ වගේ තමයි වෙන්නන්නේ. ඉතින් මේකේ watch faces මුලින්ම තියෙනවා. ඉතින් watch faces මේ වගේ තියෙනවා ගොඩක් ඒවා. අලුත් ඒවාත් තියෙනවා, පරණ ඒවාත් තියෙනවා. මම දාන් තියෙන්නේ මේක. ඉතින් ඒ වගේ තමයි ඔයගලන්ට watch face එක දාන්න තියෙන්නේ. okay manager වලට ගියාම main වලට ගියාම මගේ මම download කරලා තියෙන දේ පෙන්නනවා. ඉතින් තව මේකේ දාන්න තියෙන features health monitoring වලට ගියාම ඉස්සලාම උඩේ ඉඳන් කියාගෙන යන්නම්. Huawei True Sleep එකෙන් ඔයාලට කරන්නේ ඔයාලා නිදා ගන්න එක track කරනවා. track කරලා ඔයගොල්ලන්ට පෙන්නනවා ඔයගොල්ලන්ගේ නිදාගත්ත ඒවා කොහමද, ඔයා deep sleep කොච්චරලා හිටියද, එහෙම කියලා මම පෙන්නන්න ඔයගොල්ලන්ට diagnosis එකේ තියෙනවා. activity mind එකේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ ඔයගොල්ලෝ කොච්චරලා ඉඳන් ඉන්නවද කියලා. ඔයා පැය දෙකක් විතර එක දිගට පැය එකමාරක් පැය දෙකක් විතර එක දිගට ඉඳගෙන ඉන්නවනම් watch එකෙන් ඔයාට notification එකක් එනවා vibrate වෙලා නැගිටින්න කියලා. නැගිටලා පොඩ්ඩක් නිකන් exercise කරන්න වගේ පොඩි animation එකක් පෙන්නනවා. continuous heart rate monitoring එකෙන් ඔයගලන්ට පෙන්නන්නේ මම මේ දාලා තියෙන smart mode එක. එතකොට පැය භාගයෙන් පැය භාගයට වගේ ඔයාගේ heart rate එක monitor කරනවා මේගොල්ලෝ. මේක real time කියන්නේ පැය 24ම කරන්න උනත් දාන්න පුළුවන්. එතකොට නම් බැටරිය දවස් දෙකකින් විතර බහිනවා. ස්මාර්ට් එකේ තියලා සතියක් විතර පුළුවන්. මේ තියෙන ඒවා ටික ඔක්කොම ඔෆ් කරලා තමයි උපරිම දවස් 14ක් තියාගන්න පුළුවන්. weather reports update ඒවත් watch එකෙන් පෙන්නනවා. alarm තියන්නත් පුළුවන් මේකේ අපිට කැමති විදියකට. notification enable කරලා තියන්නේ device settings. ඉතින් මේ ටික තමයි තියෙන්නේ. මේකේ තව එක feature එකක් තියෙනවා.
මෙන්න මේ ෆීචර් එක rise wrist to wake screen. ඒ කියන්නේ අපි watch එක බැඳගෙන අපි දැන් නිකන් සාමාන්‍ය watch එකකින් බලනා වගේ අත හැරෙව්වහම watch එකේ screen එක on වෙනවා. rotate to switch screen එකත් on කරන්න පුළුවන්. කියන්නේ අපි අත හෙලෙව්වහම screen එක තියෙන app එක මාරු වෙනවා. heart rate එක මයින් එකෙන් ආයි home screen එකට වගේ මාරු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ අලුතෙන්ම watch එක ගත්තා නම් අනිවාර්යයෙන්ම මේකේ තියෙන අප්ඩේට් කරන්න ඕනේ. මට දැන් අප්ඩේට් එකක් ඇවිත් තියෙනවා. ඔයා එකක් අප්ඩේට් කරන්න අලුතෙන්ම ගත්තා නම් අප්ඩේට් 10ක් විතර ඇති ඔයාට. ඒ හැම එකක්ම අප්ඩේට් ඉවර වෙනකම් අප්ඩේට් කරන්න. එතකොට තමයි watch එකේ තියෙන ෆීචර්ස් ඔක්කොම පෙන්වන්නේ. අපි එහෙනම් බලමු මේකේ තියෙන අනිත් ෆීචර්ස්. මේ health app එකෙන් ඔයාට පෙන්වනවා ඔයා මේක දාගෙන ඇවිද්ද දුර, ඔයාගේ heart rate එක මම දැන් මැන්නේ නෑ. ආයිවා නිදාගත්ත විදිහ, නිදාගත්ත ඩීටේල්ස් මම ඔයාට පෙන්වන්නම්. මේ අන්තිමට මම මේක දාගෙන නිදාගත්ත දවසේ මේ තියෙන ඒවා ටික මැනලා තියෙන විදිය. ඉතින් ගොඩක්ම වටිනවා මේ watch එක ගන්නවා නම් ඔයා වියදම් කරන වියදමට අනුව ගොඩක්ම ලාභයි. ඉතින් මේක තම ඉන්න පුළුවන් බ්ලඩ් ඔක්සිජන් මීටර් එක මම අන්තිමට මැන්න දවසක් මේකේ සටහන් වෙලා නැහැ. මේක අලුතෙන් අප්ඩේට් එකට ආපු එකක්ද කොහෙද? ඉතින් ඒ වගේ තමයි මේ watch එක ගැන ඔයාලට තව කියන්න තියෙන්නේ. ඉතින් මේකේ ටිප්ස් එහෙමත් තියෙනවා මේගොල්ලෝ වෙබ්සයිට් එකේ දාලා. ඉතින් ඔයගොල්ලෝ මේ watch එක ගත්තා නම් අනිවාර්යයෙන්ම තියෙන ලේටස්ට්ම version එකට firmware අප්ඩේට් කරන්න ඕනේ. නැත්තම් මේක තියෙන ෆීචර්ස් මොකුත් පෙන්වන්නේ නැති වෙනවා. කියන්නේ අලුතෙන් එන ෆීචර්ස් ඔක්කොම පෙන්වන්නේ watch එක අප්ඩේට් කරොත් විතරයි. ඉතින් ෆෝන් වලත් ඒ වගේනේ. එහෙනම් ඊළඟ අන්බොක්සින් එකෙන් හම්බෙමු.